Hello friends, welcome to Shambro YouTube channel. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් ඉම්පෝර්ටන්ට් මෙන්න මේ කට්ටියට. YouTube channel එකක් මේ වෙනකොට කරන් යන කට්ටිය. ඒ කියන්නේ අපි කියනවා YouTube monetization අරගෙන නැතුව, ඒ කියන්නේ තාමත් අරගෙන නැහැ. අපේ YouTube එකේ උපරිම කට්ටක් කාලා තැනකට එන්න try කරන කට්ටිය. ඒ වගේම මේ වෙනකොටත් earning එකක් ගන්න කට්ටිය මේ සියලුම කට්ටියට මේ වීඩියෝ එක ගොඩක් ඉම්පෝර්ටන්ට්. ඒක නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. වීඩියෝ එක මම දන්නේ කොච්චර දික් වේද කියලා. මම මගේ complete knowledge එක මම මේ වීඩියෝ එක හරහා ඔයාලට share කරනවා. දැන් මෙතනදී අලුත් update එකක් ඇවිල්ලා තියෙනවා YouTube Shorts සම්බන්ධව. මම මුලින්ම පොඩ්ඩක් explain කරන්න. ඉතින් මෙහෙමයි. YouTube Shorts කියන්නේ ඔයාලා දැකලා ඇති. අපි normally කියනවා vertical videos. අර අපි TikTok videos කියන්නේ. ඔයාලම පහුගිය දවස්වල YouTube එකේ දකින්න ඇති මේ අතට මෙන්න මේ ආකාරයේ වීඩියෝස් ගොඩාක් YouTube එකේ තියෙනවා. YouTube Shorts විදිහට. ඒ කියන්නේ less than 1 minutes වීඩියෝස් ගොඩාක් YouTube එකේ තියෙනවා. මේවට අපි කියන්නේ YouTube Shorts කියලා. ඒකට content create කරන කට්ටියට පුළුවන්කම තියෙනවා මේ වගේ වීඩියෝස් YouTube එකට දාලා views ගන්න සහ ඒ හරහා Tamanට subscribe count එකක් උනත් build කරගන්න පුළුවන්. YouTube Shorts ම දාලා YouTube එකේ ලොකු තැනකට ගිය channel ඕන තරම් තියෙනවා. ඉතින් දැන් මේ YouTube Shorts සම්බන්ධව වැඩි කියන්න යන්නේ. දැන් මම ඒ කිව්ව ටික ඇති කියලා හිතනවා. ඔයාලට ගොඩක් information ඕන නම් මේවා කොහොමද හදන්නේ YouTube Shorts සම්බන්ධව ලොකු knowledge එකක් හොයනම් මගේ වෙනම video list එකක් තියෙනවා. දැන් YouTube Shorts දැන් අපි YouTube එකෙන් සල්ලි මුදල් උපයන එකනේ ඇත්තටම අපේ ලොකු target එක YouTube හරහා මුදල් උපයනවා කියන එක. YouTube හරහා මුදල් උපයනවා කියන තැනදී කතා කරනකොට YouTube YPP අපි කියන YouTube Partner Program එකට eligible වෙන්න. ඒ කියන්නේ ඒකෙන් අපිව approve කරගන්න අපි requirements කීපයක් සම්පූර්ණ කරන්න ඕනි. ඒකත් තමයි අපි subscribersලා 1000යි watch hours 4000ක් ඕනම කාලයකදී මාස 12ක් කියන gap එකක් ඇතුළත watch hours 4000ක් ගන්න ඕනේ. ඒ වගේම subscribersලා 1000ක් ගන්න ඕනේ. ඉතින් මේක එක requirement එකක්. දැන් අලුතෙන්ම YouTube එකේ ආව අනිත් ඒ කියන්නේ අලුත් requirement එක තමයි ඒක තියෙද්දි හැමම ඒක long ඒ කියන්නේ duration එක වැඩි videos create කරන කට්ටියට කිව්වොත් නිවැරදි. ඒක පැත්තකින් අනිත් එක YouTube Shorts විතරක් දාන channel එකක් ගැන හිතමු. ඒ වගේ channel එකක් create කරන කට්ටියටත් අලුතෙන්ම YPP වලින් දීලා තියෙනවා 1000 subscribersලා හැමෝම ඕනි. ඒ කියන්නේ subscribersලා අඩුම 1000ක් ඕනි. 1000 පන්නලා ඕනි. views මිලියන 10ක්. 10 million views public views මේවා හරිද? ඒ කියන්නේ unlisted or public views නෙමේ private views නෙමේ public views මිලියන 10ක් දවස් 90ක් ඇතුළත ගන්න ඕනි කියන එක. හරිද? කියන්නේ දවස් 90කින් 90ක් ඇතුළත views public views මිලියන 10ක් ගන්න ඕනි. ඒකත් එක්ක subscribersලා 1000ක්වත් තියෙන්න ඕනි. ඒ requirement දෙක ඔයාලා complete කරනම නම් ඔයාලට YouTube monetization කියන එක ගන්න පුළුවන්. ඒක තමයි YouTube එකේ අලුතෙන්ම ආපු update එක. දැන් මොකද්ද මේ ඊළඟට සිදුවෙච්ච දේ? ඊළඟට YouTube එකෙන් ගෙන ආවේ දැන් මේ ඔයාලා දකින්න ඇති YouTube ඔයාලා ස්ටුඩියෝ එකට යනකොට ඔයාගේ YouTube channel එකට යනකොට උඩින් learn more හරි කියලා ටිකක් notification එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන click කරලා ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. එයාලා කියනවා හරියටම කිව්වොත් 2023 පෙබරවාරි 1 වෙනිදා ඉඳන් ඔයාලට පුළුවන් ඔයාලගේ YouTube Shorts වීඩියෝ හරහා මුදල් උපයන්න. 2023 පෙබරවාරි 1 වෙනිදා ඉඳන්. දැන් 2023 පෙබරවාරි 1 වෙනිදා ඉඳන් මුදල් උපයන්න නම් කවද ඉඳන්ද මේ දවස් 90 පටන් ගන්නෙ? මොකද්ද මෙතන සිදුවීම නේද? ඔයාලට ලොකු ප්‍රශ්නයක් ඇති මොකද්ද මේ වෙන්නේ කියලා. එතනදී යාලා කියලා තියෙනවා මේ අවුරුද්දේ මේ ඔක්තෝබර් මාසේ ඉඳන් ඔයාලගේ YouTube Shorts වලට යන views ටික count කරනවා කියලා ඉස්සරහට. ඒ කියන්නේ මිලියන 10 views count එක ඇතුළට. ඒකට ඔයාලට දැම්ම
දැන් මේ දාන ෂෝට් වලට යන views ඉඳන් ඒවා වුණත් කවුන්ට් එන්නේ අර කියන views මිලියන 10 ටාගට් එකට තමයි කවුන්ට් එන්නේ. ඒක දැන් already කවුන්ට් වෙනවා. හරිද? ඒක නිසා ඔයාලා පුළුවන් තරම් YouTube shorts දාන්න. ඒ වගේම YouTube shorts eligible නැති YouTube shorts videos කීපයක් තියෙනවා. මම ඒව ගැන දැන් මේ වීඩියෝ එකේදී කියන්න. ඒකත් හොඳට අහන්න. මොකද සමහරක් අය හිතන videos දානවා. එතනදී ඒවත් එහෙම එයාලා manual review කරනවා අපේ channel එක. එතනදී ඒවා ඩිටෙක්ට් කරගන්නවා. ඒ කියන්නේ මම කියන්න ඉස්සරහට දැන් මම කිව්වේ මේ ඔක්තෝබර් 2022 ඔක්තෝබර් ඉඳන් ඔයාලගේ YouTube shorts වලට යන views count කරනවා ඔයාලගේ අර මිලියන 10 ඇතුළට ටාගට් එක ඇතුළට. ඉතින් ඔයාලා දැන් ඉඳන් දාන්න දෙකින්ද shorts හරිද? ඒකට එතන හරි ඊළඟ දේ තමයි ඊට ඔයාලට පුළුවන් නොවැම්බර් දැන් මේ නොවැම්බර් දෙසැම්බර් ජනවාරි මාස 3ට views මිලියන 10 ටාගට් කරන්න. එතකොට දවස් 90න්නේ මාස 3න්නේ. ඒකට පෙබරවාරි පළවෙනි දින ඉඳන් ඔයාලට YouTube shorts සරහා ad revenue එක ගන්න පුළුවන්. ඒක මාරම සුපර්. ඒකට දැන් මෙතනදී තව කියන්න ඕනේ වැදගත් කාරණාවක් තියෙනවා. මේ වෙනකොටත් monetization අරගෙන නම් ඉන්නේ. ඒකට එයාලට ආයේ අර ටාගට් එක achieve කරන්න ඕනේ නැහැ. ඒ කියන්නේ මේ වෙනකොට මොනෙටයිසේෂන් අරගෙන නම් තියෙන්නේ. ඔයාලා දාන්නේ නිතරම විනාඩි 5 විනාඩි 8 විනාඩි 10 වීඩියෝස් නම්. නමුත් එයාලට පුළුවන් YouTube shorts දාන්න. ඒකට එයාලා මොනෙටයිසේෂන් අරන් නම් තියෙන්නේ. එයාලා shorts videos දානවා නම් සහ ඒවට views එනවා නම් එයාලට පුළුවන් පෙබරවාරි 1 වෙනිදා 2023 ඔයාලට ඒ shorts වලට යන play වෙන advertisement හරහා මුදල් උපයන්න. එතන කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකට එයාලට වෙනම ටාගට් achieve කරන්න ඕනේ 10 million views ටාගට් එක achieve කරන්න ඕනේ. අර එයා මොකද ඒ වෙනකොටත් එයා වෙනම ටාගට් එක achieve කරලා YPP එකට eligible වෙලා ඉන්නේ. ඒකට වෙන ප්‍රශ්නයක් නැහැ. තව කියන්න ඕනේ වැදගත් දෙයක් තමයි මෙන්න මේක. මොන videos ද YouTube shorts විදිහට eligible වෙන්නේ නැත්තේ? ඒවා තමයි ඔයාලා directly කෙනෙක්ගේ videos ගන්නවා නම් එහෙම clip එක අරගෙන එහෙම YouTube shorts විදිහට දානවා නම් ඒවා eligible වෙන්නේ නැහැ. ඒක යාලා කියලා තියෙනවා. TV shows මේ වගේ යාලා කීපයක් කියලා තියෙනවා. ඒවා ඔයාලා directly අරගෙන ඔයාලගේ shorts විදිහට දැම්මට ඔයාලට monetization හම්බ වෙන්නේ නැහැ. මොකද මට ඕන තරම් කට්ටිය කතා කරලා තියෙනවා මේ YouTube shorts විතරක් නෙමේ normal ලොකු videos එහෙමම videos YouTube එකේ කියලා තියෙනවලු මෙහෙම වෙන කෙනෙක්ගේ videos අරගෙන ඒකට background music එකක් වගේ දාලා අපි upload කරාම අපිට ඒකට monetization හම්බ වෙනවා එහෙම කියලා. එහෙම හම්බ වෙන්නේ නැහැ. අපි ඒකට ගොඩක් වටිනාකමක් දීලා තමයි videos හදන්න ඕනේ. එහෙම ඇදුවොත් විතරයි අපිට monetization හම්බ වෙන්නේ. ඒ වගේම දැන් වෙන platform වල videos උනත් අපිට හොරකම් කරලා අරගෙන එහෙමනේ ගොඩක් අය ගන්නෙ. එහෙම ගන්න එපා. එහෙම අරගෙන ඔයාලා අහුවන දවසට වගේ channel එක ඉවරයි. ඔයාලා කොච්චර ලොකු ගමනක් යනවද කියන එක completely depend වෙන්නේ ඔයා කොච්චර original විදියට videos හදනවද කියන එක මත විතරයි. හරිද? ඒක නිසා ඒක ගොඩක් හොඳට මතක තියාගන්න. තමන්ගේම content create කරන්න, තමන්ගේම creativity එක use කරන්න. ඒක තමයි YouTube එකේ success එකේ හොඳ ඒ කියන්නේ මාරම් powerful දේ. හරිද? ඒක මේ වෙනකොටත් මේ වෙනකම් වුණත් මේ වීඩියෝ එක බලපු අය කට්ටිය දැනටම ලොකු knowledge එකක් මේ වෙනකොට අරන් තියෙනවා. ඊළඟට YouTube shorts සම්බන්ධව තව sorry අමතකුණා එක් කියන්න. ඒක තමයි 2023 ජනවාරි මාසේ අලුත් agreement එකක් එනවා කියලා කියනවා. ඒ කියන්නේ YouTube monetization වලදී අපි agreement එකකට accept ඒ කියන්නේ අපි මේකට okay කියලා අපි කියනවා. එතකොට දැන් 2023 ජනවාරි මාසෙත් ඒ අලුත් එකක් එනවා කියලා කියනවා. ගොඩක් වෙලාවට මෙහෙම දෙයක් මෙතනදි වෙයි. ඒ කියන්නේ ඒක තමයි දැන් සාමාන්‍යයෙන් YouTube shorts තමන්ගේම දේවල් වෙන්න ඕනේ වෙන අයගේ හොරකම් කරන්න බෑ. ඊට පස්සේ
ක්‍රියේටර් මියුසික් කියලා දැන් අලුතෙන් YouTube එකේ දැකලා ඇති ෂෝට්ස් දානකොට තමන්ට මියුසික් ගන්න පුළුවන් හොඳ ප්‍රසිද්ධ මියුසික් ඒව සම්බන්ධව මේ ඔක්කොටම අපි ඇක්සෙප්ට් වෙනවා. ඒ කියන්නේ අපි මේකට මේවා මේ රූල් වලට අනුව වැඩ කරනවා YouTube එකේ කියන එක මේ සම්බන්ධව ඇග්‍රීමන්ට් එකක් එනවා. ඒ කියන්නේ 2023 ජනවාරි මාසේ. හරි තව ඔයාලා දැනගන්න ඕනේ වැදගත් කාරණාවක් තමයි YouTube Shorts. දැන් අපි දන්නවා YouTube Shorts හරහා ඉන්කම් එකක් 2023 පෙබරවාරි 1 වෙනිදා ඉඳන් මම කිව්වා හොයන්න පුළුවන් කියලා. දැන් ඔයාලට ප්‍රශ්නයක් කොච්චර මුදලක් කොච්චර ප්‍රමාණයක් ඔයාලට මේ හරහා හම්බ වෙනවද කියන එක. දැන් අපි normally විනාඩි 1ට වඩා වැඩිපුර දාන long ඒ කියන්නේ duration videos ගත්තාම අපිට ඒවට විනාඩි 8කට වඩා duration වැඩි videos හදුවාම ඒවට පුළුවන් mid roll ads play කරන්න. ඒ කියන්නේ මැදට advertisement place කරන්න. ඒ වගේ විවිධ ආකාරයේ තියෙනවා. දැන් shorts දැන් ඒ කියන duration එක වැඩි videos ගත්තාම ඒව අපිට YouTube එකට එන advertisement කට්ටිය YouTube එකට pay කරන මුදලෙන් අපිට 55%ක් දෙනවා. එයාලා ගන්නේ 45%යි. shorts video වල ඒක අනිත් පැත්ත වෙන්නේ අපිට 45%යි YouTube එකේ 55%ක් ගන්නවා. මෙතන මං හිතන්නේ මෙතනදී සිද්ධ වෙනවා දැන් අර YouTube Shorts හදනකොට අපිට music ගන්න පුළුවන් අර ප්‍රසිද්ධ music artist ලගේ music ගන්න පුළුවන්. එයාලට එතනදී අපිට හම්බෙන revenue එකකින් කිසියම් ප්‍රමාණයක් share වීමක් වෙනවා. ඒක එතන එහෙම සිද්ධියකුත් තියෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් ටිකක් මතකේ තියාගන්න. ඒ කියන්නේ 45%යි අපිට හම්බ වෙන්නේ. ඉතින් ඒක ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. මොකද දැන් අපිට normally YouTube duration එක වැඩි videos සරහත් මුදල් උපයනවා. අපිට දැන් ඉස්සරහට 2023 පෙබරවාරි 1 වෙනිදා duration එක වැඩි short video හරහත් මුදල් උපයන්න පුළුවන්. ඉතින් ලොකු income එකකට 2023 අපිට target කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක අනිවාර්යෙන් like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.